ආයිබෝන් කියලා පිළිගන්නවා SLTech YouTube channel එකේ න තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද නම් තියෙන ඔයාලා හැමෝම දන්න YouTubers තුන්ලගේ ස්ටුඩියෝස්. ඉතින් channel එක නම් subscribe කරලා එකතු වෙන්න bell එක නරලා තිබ්බොත් මේ කලුත් එක දාපුවා. ඔයාලා කාටම ගෙනවන්න පුළුවන්. අපි යමු අද වීඩියෝ එකට. No, I don't take shit. I got no love for the fakeness. අරදේවා මුලින්ම ක්‍රියේට් කරගත්තේ අපේ බරානට් ටෙක් YouTube channel එක කරන නිකෝන් බරානගේ ස්ටුඩියෝ එක. ඉතින් මුලින්ම තෑන්ක්ස් කියලා කියන්න ඕනේ ස්ටුඩියෝ එක ඉල්ලපු ගමන් වීඩියෝ කරලා එව්වට එහෙම නැත්නම් රෙකෝඩ් කරලා එව්වට. ඉතින් මගේ මේන් දේ මම නැත්නම් PC එක තමයි ස්ටුඩියෝ එකේ මට කියපු විදිහට HP i5 10th generation 8GB RAM එකක් තියෙන ලැප්ටොප් එකක් තමයි තියෙනවා කිව්වේ. ඉතින් ඒකට මම කනෙක්ට් කරලා තියෙනවා කිව්වා Dell 24 inches IPS monitor එක. ඉතින් මේක වීඩියෝ රෙකෝඩ් කරලා use කරලා තමයි මට කිව්වේ. ඒක මේ MSI gaming keyboard එක Logitech normal mouse එක තමයි තියෙනවා කිව්වේ. ඒක අප්ඩේට් කරන්න බලාපොරොත්තු වෙනවා කිව්වා. මේක channel එකට ගියොත් එහෙනම් මේක ස්ටුඩියෝ තියෙන හැම item එකක්ම හැම gadget එකක්ම වගේ reviews සහ unboxing බලා ගන්න පුළුවන්. free කේවට support එකක් දෙන්නේ යාළුවගේ channel එකට ගිහිල්ලා බරානෙට් එක කියලා search කරන අද මේ YouTube එකේදී ඔයාලට ගොඩක් හොඳ content quality එකකින් තියෙන videos මේක channel එකේ බලා ගන්න පුළුවන්. අපි බලමු අපේ ඊළඟ YouTuber කවුද කියලා. ඊළඟ YouTuber කවුද කියලා බලන්න කලින් තව දෙයක් කියන්න කැමති. මෙයා මේක lighting වල use කරනවා කිව්වේ මට neon lights use කරනවා කිව්වා. මම ring light ඒ වගේම LED moon light එක moon lamp එක බලනවා. යාගේ channel එකට ගියොත් මේ සිල්ලේ මම බලා ගන්න පුළුවන්. අපි බලමු දැන් අපේ ඊළඟ YouTuber. ඉතින් මම ඊළඟට කියන කැමති මම select කරගත්තේ Show Me LK YouTube channel එකේ අනුක් ඉන්දීප් එක ස්ටුඩියෝ එක. ඉතින් ඔයාලා බලන්න ඇති යාගේ channel එකේවත් ස්ටුඩියෝ එක ගැන Nokia කොහොමද මගේ channel එකේ ස්ටුඩියෝ එක ආවේ. ඉතින් ඒකට විශේෂයෙන් ඉස්සරෙන් ඕනේ යාගේ channel එකට දාන්න කලින් අපේ audience එකට පෙන්නන්න ඔයාලට පෙන්නන්න ස්ටුඩියෝ එක එව්ව එකට ඒ වගේම ඉල්ලපුම වීඩියෝ එක එව්ව එකට ගොඩක් thanks කියන්න කැමතියි. ඉතින් මෙයාගේ PC එක මේන් දෙක කිව්වොත් එහෙම i5 10th generation processor එකක් තියෙනවා. ඒ වගේම 8GB RAM එකක් තියෙනවා වගේම 256 SSD එකක් තියෙනවා වගේම hard එකක් නැහැ කියලා කිව්වා. ඒ වගේම Nvidia MX 230 graphic card එකක් තියෙනවා කියලා මට කියන්න කිව්වා. ඉතින් මෙයාගේ PC එක Dell PC එකක්. මෙයා lighting වලට මේක use කරන්නේ RGB LED light panel එකක් වගේම පොඩි flash light එකක් ඒ වගේම ring lights දෙකක් use කරන RGB මේ හැම item එකක්ම වාගේ ඔයාලට මෙයාගේ short mail එක YouTube channel එකට ගිහිල්ලා බලා ගන්න පුළුවන්. එයාට support එකක් දෙනවා 3K ගහන්න. ඒ වගේම මෙන්න මේ විදිහේ RGB ring lights තියෙනවා. ඒ වගේම එයාගේ mic එක ඒ වගේම එයාගේ studio එක තියෙන හැටියට ඔයාලට දැන් පුළුවන්ද මේ වගේ තැනක ඉඳලා එයා වීඩියෝ රෙකෝඩ් කරනවා කියලා. නමුත් එයාගේ production quality එක ගත්තන් පස්සේ අනිත් හැමෝට වැඩිය ඊටමත් ඉහළ තත්ත්වයේ තියෙනවා. ඉතින් එයා මෙන්න මේ විදිහේ unboxing videos ඒ වගේම reviews කරනවා RGB ring light එක use කරනවා කියලා කිව්වා. ඒ වගේම මේ නොෂෙම කියන දේ ඔය ටික විතරයි. ඉතින් යාගේ channel එකට ගිහලා බලන්න හොඳ ගොඩක් හොඳ videos බලා ගන්න පුළුවන් තාක්ෂණික ලෝකයේ විවිධ තොරතුරුත් එක්ක. ඉතින් අද බලමු අපේ ඊළඟ YouTuber කවුද කියලා. එහෙම නැත්නම් ඊළඟ ස්ටුඩියෝ එකේ හිමිකාරයා කවුද කියලා. හරියටම ඊළඟ ෂෙයාර් කරගත්තේ අපි හැමෝම production YouTube channel එක කරන කපිෂේ බන්නර්ගේ ස්ටුඩියෝ එක. ඉතින් මුලින්ම මෙයාට thanks කියලා කියන්න ඕනේ ඒ ස්ටුඩියෝ එක ඉල්ලුවම රෙකෝඩ් කරලා එව්වට. ඉතින් මගේ PC එක ගත්තොත් එහෙම Windows 10 operating system එක තමයි මේකට run වෙන්නේ. ඒ වගේම 4GB RAM එකක් තියෙනවා. Intel 5 processor එකක් තමයි තියෙනවා කියලා මට කිව්වේ. ඒකම 16 inches Samsung monitor එකක් මේකට set කරලා තියෙනවා. වගේම RGB gaming keyboard එකක් වගේම RGB LED strip මගින් studio colourful කරනවා කියලා කියන්නත් පුළුවන්. ඉතින් ගොඩක් colourful studio කියලා කියන්න පුළුවන්. දුකම කාසිනා විඳ ගන්න ඕන නම් දැන් search කරන්න YouTube එකේ පොඩ production කියලා ගොඩක් හොඳ funny videos රසක් බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් එයාට support එකක් දෙන්න කියලා ඉල්ලනත් එක්කම තවත් කියන්න ඕනේ මෙයාගේ gaming speakers දෙක ඒ වගේම මෙයා මේකට ලස්සන ක්ලියක් ගන්න flower vase එක වගේම gaming headset එකක් එයාට තියෙනවා. ඉතින් ස්ටුඩියෝ එක ගැන මේන් වශයෙන් ඔය ටික තමයි කියන්න තියෙන්නේ. ගොඩක් colourful ස්ටුඩියෝ එකක් කියලා විශේෂයෙන්ම කියන්න ඕනේ. ඉතින් එයාගේ funny videos වලින් ඔයාලට මේ කාලේ ගොඩක් හොඳ ආදර්ශමත් වීඩියෝ වගේම ගොඩක් funny videos බලා ගන්න පුළුවන්. ඒ වගේම gaming mouse එක, mouse pad එක. ඉතින් මේවා මෙයා tech channel එකක් නෙවෙයි හින්දා මේ වගේ unboxing reviews ගෙනල්ලා නැහැ. ඉතින් ඒ වෙනුවට මගේ channel එකේ ඔයාලට තියෙනවා budget gaming mouse, keyboard ආදී හැමදේම මගේ channel එකේ බලා ගන්න පුළුවන්. මේවා සෑම එකක්ම වගේ unboxing reviews මං ගාව තියෙනවා.
ඉතින් මම හිතනවා අද මම ගෙනාපු වීඩියෝ වල ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා නොදන්න ෂෙයා කරන්න. ඔකට ස්පන්නෙන් කමෙන්ට් කරන්න. තවත් මේ වගේ ලස්සන වැඩ ටිකක් ඉස්සරහට එන්න තියෙනවා. ඉතින් ඒ ටිකත් එක්ක එකතු වෙලා ඉන්නගෙන ආරාධනාවත් එක්ක කියන්න කැමති. අවසාන වශයෙන් කියන්න තියෙන්නේ මේ YouTube ෆිල්සුන්ට ගොඩක් තෑන්ක්ස් මට මේ වීඩියෝ ටික රෙකෝඩ් කළා. ඒවට next episode එකේදී තවත් YouTube ෆිල්ම් 3 දිනක් එක්ක අපි තවත් ස්ටුඩියෝ ටූර්ස් 3ක් එක්ක හමු වෙමු. එස්සෙට් එක කරමු. අදොන් ඉතින් තමවන්න තවත් මෙයාගේ ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකකින් හමු වෙමු.